ඉපදුන දවසේ ඔබ අඬනකොට ඇය හිනා වුණා. ඔබ අඬද්දී ඇය හිනා වුණු එකම සහ අන්තිම දවස තමයි ඒ. ඊට පස්සේ ඔබ අඬපු හැම දවසකම ඇය හිතුවේ ඔබ ආයෙමත් හිනා වෙන දවසක් ගැන. එදා ඉඳන් රසවත් දේවල් අතරේ කැමතිම දේවල් ගෙනල්ලා දුන්නේ ඇය. ලස්සන දේවල් අතරේ ගැළපෙනම දේ තෝරන්න කියලා දුන්නේ ඇය. වැරදි තීරණ අතරේ හොඳම තීරණය ගන්න කියලා දුන්නේ ඇය. පරම්පරාවෙන් පරම්පරාවට හරිම දේවල් පුරුදු කළේ ඇය. අන්න ඒ නිසායි දරුවෙකුට හැදෙන්න හොඳම උණුසුම අම්මට විතරක්ම හිමි වුණේ. මොකද ඇයට පුළුවන් ඔබේ දියුණුවට හදවතින්ම ආශිර්වාද කරන්න. මව්වරුන්ගේ දිනය වෙනුවෙන් කීල්ස් වෙතින් මතක් කිරීමක්.